ගන්න අනේ ගැට උඩින් ඇල්ලුවා නහරි අරකට තමයි ඒක නෝ ගැට උඩින් මා බොල්රෝ හිටන් ඉන්න දිනේ ඔව් බොල්රෝ ඇවිල්ලා තමයි පොඩක් කල්පනා වයන් අර පැත්තට මේ අයියේ ලිස්සන ඒවා මේ පැත්ත නළු වෙලා යනවා නේ චාටර් බොල්රෝ ජේම්ස් බොන්ඩ් පාරන අතෙන්ට එනකන් අවුල්ලේ පස්ස එනව යනවා ගෙදන්න පස්ස යන මට දැන්න උන්නට අර වාහන කොයින්ද මං ඇවිල්ල තියෙන මේකෙන්ම සොයන්න සිරාවට අර කාඩ් තියෙන්න ඕන සල් වෙන දිහා ඇති බා කොච්චර සාමාන්‍ය තියනවද මෙතෙන් අපි මේ ආවමයි ඒකද පොඩ උඩ පාරේ ආවේ අපිට වැරදුනා මඩ කාක නැ මෙතෙන්ට ආවේ පොඩ්ඩක් ලිස්සන මන තියෙන නෑ ළඟදි නේ මේක එන්න කට්ටි කට්ටි එන්න ගත්ත ළඟදිද ඒ කට්ටි වැඩින්නද කට්ටි වැඩින්නද බ්ලොක් වෙනවනේ බ්ලොක් වෙනවනේ
යා පිබුරත්තා බලන්න. ඔන්න කොන් වෙනකෙන් බේරුණා පිබුරත්තා යාවා. ලංකාව හැමෝම මෙන්න ගත්තා. පිබුරත්තා පොඩක් ෆේමස් මේ දවස්වල. අපිත් තාම ඔන්න පිබුරත්තා නාල යන්න. ෆේමස් වෙලා තියෙන්නේ. පිටවාන පිටවාන. පිටවාන තමයි මේ පිබුරත්තා වෙවේ. ඔයාලත් එන්න පුළුවන් නම් වෙන්න. විලුඩා යාලුවෝ මේ ආවට කවන්නේ පිබුරත්තාවේ මේ වගේ වැඩනම් කරලා යන්න එපා. පරිසරය කියන්නේ අපි හැමෝටම වටින දෙයක්නේ. විනාශ කරලා යන්න එපා. තව තියෙන ගේනවනම් කුණු ගෙනියන්නත් වගේ බලා ගන්න කියලා ඉල්ලනවා. මැද හරියෙන් ගිහිල්ලා අර මේ වටේ ජිප් එක කොණ්ඩු දෙන්නෙක් මං හිතන්නේ සතු සාමීචයේ දෙනවා. මේ දින ආත්ම නාඩු පෙරලන රට.